කොහොමද තප්පර 3කින් ඕනම සංඛ්‍යාවක් 11න් ගුණ කරන්න කියලා. අපි ඉස්සෙල්ලම බලමු ඉලක්කම් දෙකේ සංඛ්‍යාවක් අරගෙන. අපි ගමු 23 ගුණ කිරීම 11. එතකොට අපි කරන්නේ දෙකයි තුනයි ඈඩ් කරනවා, මැදට දානවා අපි දෙකයි තුනයි එකතු කරලා. දෙකයි තුනේ එකතුව මේ දෙක එකතු කරා දෙකයි තුනයි පහයි. හරි, පළවෙනි උදාහරණය. අපි දෙක ගමු. අපි ගමු 54 ගුණ කිරීම 11. මොකද්ද අපේ ට්‍රික් එක? පහයි හතරයි ඈඩ් කරා, මැදට දානවා පහයි හතරයි එකතුව පහයි හතරයි නවයයි, පන්සිය අනූහතරයි. අපි ගත්තොත් තවත් සංඛ්‍යාවක්, අපි ගමු තුන්වෙනි උදාහරණය, 64 ගුණ කිරීම 11. එතකොට අපි කරන්නේ හයයි හතරයි ඈඩ් කරනවා, හයයි හතරේ එකතුව දහයයි. හැබැයි දහයෙන් බිඳුව දාලා ඒ ඉතුරු එක අපි වම් පැත්තට ගෙනියනවා. වම් පැත්තේ හයට එකක් එකතු කරලා හත හැදෙනවා. එතකොට ඒක හැදෙන්නේ හයට අර එක එකතු වෙලා හත හැදෙනවා. ඕනම ඉලක්කම් දෙකේ සංඛ්‍යාවක් ගුණ කරන කෙටි ක්‍රමය